Hello guys, කොහොමද? අපි තුන්වෙනි චැලෙන්ජ් එකට ඇවිල්ලා තියෙන්නේ. චැලෙන්ජ් නම් ඉතින් nothing. දෙවෙනි එක ජයග්‍රහණය කරපු මට තුන්වෙනි එකත් ඉතින් මහ ලොකු කජ්ජක් කියලා තමයි අහන්න තියෙන්නේ. මෙදා පාර සල්ලි ඔට්ටුවට දාන්නේ නෑ. මොකද යුරෝ 20 නෑ බය වෙලා මෙයා ගාව සල්ලි නැතුව මේ ඉන්නේ. යුරෝ 20 පරාජය මට දරා ගන්න බෑ. උගඩ මහන්සි වෙලා මුක් සල්ලි. දැන් දෙන්න යන චැලෙන්ජ් එකට අඬන්න වෙන්නේ ගිහිල්ලා. මේ චැලෙන්ජ් එක දින්නොත් එහෙම අවෝඩ් එකක් නෑ. මේ තමයි අපේ තෑග්ග. ටඩා! කාලේ ඉවරලා අඬක් දන්නේ නෑ මේ මොහොත පෙර. කියලා. මං ආයෙත් කියනවා ඔයාට ඕවර් ස්මාර්ට් වෙන්න එපා. තේරුණාද? මම බලන්න. වීඩියෝ එකෙන් පස්සේ ජීවත් වෙන්නත් ඕන. පරදින එක්කෙනා මේක කන්න ඕන. එයාට මේ චැලෙන්ජ් එක කරන්න බැරුව ගියොත් මං කියන විදිහට එයා මේක අනිවාර්යෙන් කන්න ඕන. කිසිම කපටිකමක් නෑ. ඇති දැන් ගන්නකො. මිස් කරලා මෙහෙ පැත්තකින් තියන්නකො. අම්මට සිරි. චැලෙන්ජ් එක තමයි ඔයා දෙහි ගෙඩිය එළියට ගන්න ඕන. වැඩි බලාපොරොත්තු තියාගන්න එපා. මගේ රූල්ස් කියන්න දෙන්න. මං පොඩ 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 මං අහනවා මං මේක හැන්දෙන් ගන්න පුළුවන්ද මෙහෙම අරගෙන? නැත්තම් අත දාලා ඉවරලා මෙහෙම ගන්න පුළුවන්ද? හැන්දෙන් ගන්නත් බෑ අත දාලා ගන්නත් බෑ. ඒක තමයි චැලෙන්ජ් එක. ඔයා මේකේ වතුර එකෙන් මේ දෙහි ගෙඩිය එළියට ගන්න ඕන. ඔයා try කරන්න, ඔයා try කරන්න. දැන් ඔහොම කරාම එනවද? දැන් ඔහොම කරාම එනවද? අත දාලා ගන්න බැරිද? අත දාලා ගන්න බෑ. අත දාලා ගන්න පුළුවන් ඔයා වතුර වට්ටන්න බෑ හැබැයි. ඔව් ගන්න, නමුත් වතුර වට්ටන්න බෑ. මේකත් දෙවෙනි එක වගේ බොන්න ඕන ප්‍රශ්නයක් ගයිස්.